හැලෝ යාළුවනේ, ඉතින් ඕගොල්ලොන්ව අදත් මම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හරි මචං, ඒව වැඩක් නෑ හරිද? මචං දැන් මෙහෙමයි වැඩේ තියෙන්නේ හරිද මචං? දැන් ගරීනා මචං අපිට එනම දැන් අපි මචං ඕල්ඩ් ප්ලේයර්ස්ලා හරිද? මේ වගේ කවුන්ට් එකක් තිබ්බට මචං අපි ගේම් ගහන්න පටන් ගච්ච මචං පටන් ගත්තේ 2018 මචං හරිද? 2018 ඉඳලා තමයි ගේම් එක ගහන්න මචං. ඉතින් එහෙම කරපු අපිට මචං මේ විදිහට ඒගොල්ලෝ එහෙම කරනවා නම්, එහෙම කරපු අපිට එහෙම කරනවා නම් අපි කොහොමද කරන්න ඕනේ මචං? ඒකෙන් මේකෙන් වැඩක් නෑ. ඔන්න ඉතින් පර්පල් ෂේඩ් එක රිටර්න් කරලා තියෙනවා ගරීනා. බලු වැඩක් කරලා තියෙන මචං. ඉතින් මගේ ළඟ තිබ්බ පර්පල් ෂේඩ් තිබ්බ ඇකවුන්ට් එක මචං. ඒක ඇත්තටම ඒක මොකක් වුණාද කියලා මටවත් මතක නෑ මචං. ඒ කාලේ අර මිස්ට්‍රි ෂොප් එකකට ආවේ පර්පල් ෂේඩ් එක. ඉතින් එතකොට ගත්ත ඇකවුන්ට් එක මචං. ඉතින් මේ ආදල් එකේ ඒක ගත්ත ඒ කාලේ ඉතින් හරිද? මිස්ට්‍රි ෂොප් එකේ මට ලක් එකත් මතක විදියට 170 ගාණක් වැටුනේ හරිද? ඉතින් ඔන්න ආයෙමත් අපිට ග්‍රිම් රින්ග් එකකට, ඒ කියන්නේ මචං යුනිවර්සල් රින්ග් එකකට පර්පල් ෂේඩ් එක රිටර්න් කරලා තියෙනවා මචං. ඉතින් මගේ ඇකවුන්ට් එකේ පර්පල් ෂේඩ් නෑ ඇත්තටම. ඉතින් ඒක නිසා තමයි ගන්නෙ මචං හරිද? ඉතින් පර්පල් ෂේඩ් තිබ්බේ අයියලාට ඉතින් ඇත්තටම දැන් ඉතින් ඒගොල්ලෝ චොර වෙලා ඉන්නේ මචං. දැන් අලුතෙන් බොට් ඇකවුන්ට් එකක් ගත්ත එක වුණත් පර්පල් ෂේඩ් ගන්නවා. ඉතින් බලු වැඩේ. ඉතින් දැන් ඉස්සරහට මචං ගෝල්ඩන් ෂේඩ් රිටර්න් කරනවලු. ඉතින් ඇත්තටම ඇයි මෙහෙම කරන්නේ මචං? මං අහන්නේ ගරීනා ඇයි ඔයා එහෙම කරන්නේ? ඒකෙන් මේකෙන් වැඩක් නෑ මචං හරිද? දැන් මං මේ ගොන් ආතල් එකක් ගන්නෙ මේ විදියට හරිද? මේ අලුතෙන් ආපු ගන් එක මචං මැක් 10 එක හරිද? මැක් 10 එක මරු ඉතින් ඇත්තටම ඕකත් මරු, අපි ඕකත් ගමු හරිද? ඕකත් ගමු. ඊට කලින් මචං දැන් අපි පර්පල් ෂේඩ් එක අරගන්න හදන්න. ඔයාලට පේනවා ඇති මගේ ළඟ ඩයමන්ඩ් 880යි තියෙන්නේ මචං හරිද? ඩයමන්ඩ් 880න් මචං ඔයා කියන්නේ වැදෙයිද පර්පල් ෂේඩ් එක? අපි බලමු එහෙනම්, let's go. හරි මචල්ලා, ඉතින් ඔයා යන්න කලින් මචං පොඩි දෙයක් කරගන්න ඕනේ හරිද? තාම channel එක subscribe කරේ නැත්නම් ඉතින් ඇයි බං channel එක subscribe කරන්නේ නැතුව වීඩියෝ බලන්න? ඔය වීඩියෝ එකට තියෙන පල්ලෙහෙන් තියෙන subscribe button එක ඔබලා ඉතින් like එකක් දාලා support එකක් දියන් හරිද? ඉතින් ඔයා මචං මේ ගේම් එකේ ඉන්න හරිද? මේ ගේම් එකේ ඉන්න වාසනාවන්තම කැරක්ටර් එක දාගන්න ඕනේ. ඉතින් ඒ තමයි මචං අපේ මොකෝ නංගි හරිද? මොකෝ නංගි, අයියෝ බල්ලෙක් බුරනවා බං. ඉතින් ගණන් ගන්න එපා ඔව් හරිද? හරිද? මොකෝ නංගිව මචං දාගෙන ඔයා අතේ තියෙන ගන් එක අයින් කරගන්න ඕනේ, නැත්තම් මේ ට්‍රික් එක හරියන්නේ නෑ මචං හරිද? මේ ට්‍රික් එක මචං වැඩ කරන්න නම් අතේ තියෙන ගන් එක අයින් කරගන්න ඕනේ හරිද? අතේ තියෙන මේ විදිහට ගන් එක තොම්සන් නෑ නම් තියෙන තොම්සන් එක අයින් කරගෙන මෙන්න මේ විදිහට මොකෝ මොනං කියලා ලස්සන පොඩ්ඩක් බලලා මෙන්න මේ විදිහට ඉමෝට් එකක් දාන්න ඕනේ. මේ ඉමෝට් එකම දාන්න ඕනේ හරිද? මේ ඉමෝට් එක දාලා දැන් මොකෝ නංගි ලස්සනට නගිනානේ හරිද? ඊට පස්සේ මචං ඇකවුන්ට් ඇන්ඩ් බේසික්ස් වලට ගිහිල්ලා මේ විදිහට ක්ලියර් කේච් හරි මොකක් හරි එකක්, ඒක තුන් සැරයයි හරිද? තුන් සැරය වැඩි එපා හරිද? හතර සැරයක් හරි දෙන්න හරිද? එහෙම දීලා කෙලින්ම යන්න ඕනේ මචං ඉවෙන්ට් එකට නෙමෙයි යන්නේ ගෝල්ඩ් රොයල් එකට හරිද? ගෝල්ඩ් රොයල් එකට දීලා ෆ්‍රී ස්පින් එක දෙන්න හරිද? ෆ්‍රී ස්පින් එක දීලා ඉවරලා මචං හරිද? කෙලින්ම 10 ස්පින් එකක් දෙන්න මචං හරිද? එහෙම වෙන්න එපා හරිද? දැන් දැක්කනේ මචං 10 ස්පින් එක දුන්නාම බණ්ඩල් එක වුණත් වදිනවා මචං. එහෙම තමයි මචං ට්‍රික් එක හරිද? ට්‍රික් එක කාටවත් කියන්න එපා හරිද? හරි. ඊට පස්සේ මේ විදිහට මචං වෙපන් රොයල් එකේ ස්පින් එකක් දුන්නා හරිද? ඒකෙන් මචං මොකුත් ඇදෙන්නේ නෑ හරිද? මොකුත් ඕනෙත් නෑ. ඊට පස්සේ මචං මෙන්න මේ විදිහට ඉවෙන්ට් එක පොඩ්ඩක් බැලුවා නිකන් ගරීනා පොඩ්ඩක් පිස්සු අදලා මම ගිහිල්ලා මචං ඉවෙන්ට් එකට යන්න ඕනේ හරිද? ඉවෙන්ට් එකට ගිහිල්ලා එක සැරයක් දෙන්න මචං පහේ ස්පින් එකක් මේකෙන් මචං වදින්නේ නෑ මචං කවදාවත් වදින්නේ නෑ එහෙම. පළවෙනි ස්පින් එකෙන් වදින්නේ නෑනේ බං. එහෙම වදිනවා නම් ඉතින් ගරීනා මොනවා කරන්න බැරි එහෙම දෙන්නේ නෑ හරිද? ඊට පස්සේ මචං තව ස්පින් එකක් දෙන්න හරිද? තව ස්පින් එකක් දුන්නම් මේ විදිහට ඔයාට දෙකේ කෑලිම මචං දෙනවා හරිද? දෙකේ කෑලි හතරක් දෙනවා හරිද? ඊට පස්සේ මචං ඔය මේ ඔබාගෙන ඉන්න හරිද? ඔබ ඔබ ඉන්න හරිද? තව ස්පින් එකක් දුන්න ගමන් මචං පේනවනේ බං ඉතින්. පේනවනේ බං ඉතින් ලූට් බොක්ස් එක මචං මේ ආකාරයට වඩ ගන්න පුළුවන් තුන්වෙනි ස්පින් එකෙන් ඉතින් අනිවාර්යයෙන් මචං මේ ට්‍රික් මචං අපි ළඟ විතරයි තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න හරිද? ඉතින් කොල්ලොන්ට ගන්න මචං ඔන්න ලූට් බොක්ස් එක වැදුනා හරිද? අපි ළඟ විතරයි මචං මේ ට්‍රික් තියෙන්නේ හරිද? ඊට පස්සේ දැන් එකක් වැදුණානේ බං, එකක් වැදුණාට පස්සේ ආයි ස්පින් කරන්න යන්න එපා හරිද? ආයි පොඩ්ඩක් මේ වටේ පොඩ්ඩක් ඔබ ඔබ ගිහිල්ලා මෙන්න මේ විදිහට ගෝල්ඩ් රොයල් එකට ගිහිල්ලා ගරීනා පොඩ්ඩක් නොමග යවන්න ඕනේ හරිද? නොමග යවන්නේ මචං මෙන්න මේ විදිහට ස්පින් එකක් දීලා ඊට පස්සේ මචං කෙලින්ම බැක් වෙන්න. බැක් වෙලා මචං අර ටික ආයෙමත් කරන්න ඕනේ හරිද? මේ විදිහට ක්ලියර් කේජ් කරන්න ඕනේ. මේ තව දෙයක් හරිද? උඹලට අවශ්‍ය වීඩියෝස් තියෙනවා නම් මචං ඔය ගැලරි එකේ ඒවා මචං ඩවුන්ලෝඩ්, ඒ කියන්නේ ස්ක්‍රීන් රෙකෝඩ් කරලා ඩවුන්ලෝඩ් කරගනින්. ඔය ක්ලියර් කේජ් කරාම මචං යනවා ඔය වීඩියෝ හරිද? ඊට පස්සේ කෙලින්ම මචං ස්පින් එකක් දෙන්න පහේ මචං ආයි ඔයගොල්ලෝ පිස්සු හැදෙනවා මචං හරිද? පිස්සු හැදෙනවා කියන්නේ ඔයාලට පේනවනේ මචං ටෝකන් එනවා. පිස්සු හැදෙනවා මචං. තව ස්පින් දෙන්න මේ විදිහට ස්පින් දීගෙන දීගෙන යන්න මචං හරිද? දීගෙන දීගෙන ගියාම ඔයාට. ඔයා හිතන්නේ නැති දෙයක් වෙනවා මචං. හරිද? ඔයා හිතන්නේ නැති දෙයක් වෙනවා මචං. දැන් මං ළඟ ඩයමන්ඩ් 200 ගානයි තියෙන්නේ. ඔන්න ඉතින් තව ස්පින් එකක් දුන්නා ගැම්මටම. ඒකෙන් ආවෙත් නෑ මචං. හරිද? මේ ස්පින් එකෙන් බලන් බලන් ඔබලා හිතන්නේ නැති දෙයක් වෙනවා ඔන්න බලන්. හරිද? ගෝල්ඩ් රොයල් එකට ගිහිල්ලා මේ ආකාරයට ස්පින් එකක් දෙන්න ඕනේ. හරිද? මේ ස්පින් එක දීලා කෙලින්ම ගියා දුන්නා ස්පින් එක. කෙලින්ම ගිහිල්ලා ඔබ එහෙම දෙන්නේ නෑ. ඔබ ඉඳලා මචං වටේම ඔබලා තමයි දෙන්න ඕනේ. උඹලා නිකන් මොක්කුද බං ඉතින් එහෙම දෙන්න එහෙම දුන්නට එන්නේ නෑ. ඔන්න මචං බලන්. හරිද? මට දැක්කනේ. දෙකේ කෑලි මචං, දෙකේ කෑලි මචං අපිට දෙන්නේ. දෙකේ කෑලි කියන්නේ බලහන් කොච්චර ලාභද අපිට. හරිද? තව එක ස්පින් ඇයි දෙන්න තියෙන්නේ බලහන්. ඕකෙන් වැදෙනවා ගැම්මටම දුන්නා. ඔන්න බලහන්. හරිද? ඔන්න බලන් ඉන්න. හරිද? දැක්කනේ මචං දෙකේ අඩෝ දෙකේ කෑලි බං. ඉතින් දෙකේ කෑලි වැදෙන්නේ. ඉතින් ගැම්මටම පේනවනේ මචං. ඉතින් මම ලක් එක පේනවනේ දෙකේ කෑලි වැදෙනවා මචං. ඉතින් ගැම්මක් ඉතින් ඇත්තටම මරු. හරි මචං, ඔන්න දෙකේ කෑලි තමයි වැදෙන්නේ. මං හිතන්නේ අපේ ට්‍රික් එක හරි ගියේ නෑ මචං. හරිද? ඔන්න ඉතින් අපේ ඩයමන්ඩ් ටික ඉවරයි. හරිද? තව එක ස්පින් එකක් දෙන්න පුළුවන්. අපි ඒකත් දීලා බලමු. ඉතින් ලක් එක තියෙන්න පුළුවන් මචං. ලක් එක අනිවාර්යයෙන්ම තියෙනවා මචං. මේ ස්පින් එක අනිවාර්යයෙන්ම වෙන්නත් පුළුවන්. අපි බලමු. හරිද? හරි. අපේ ඇකවුන්ට් එකේ ලක් එකක් නෑ මචං ඇත්තටම. හරිද? හරි මං ඉක්මනට ඩයමන්ඩ් ටිකක් දාගෙන පට ගාලා එන්නම්. හරි බං ඉතින් රෙකෝඩ් එකේ පොඩි සීන් එකක් ගිහිල්ලා ඉතින් මම ස්පින් කරන එක මචං උඹලට පෙන්නලා නෑ. ඉතින් ඇත්තටම මචං මට දුකයි මචං ඒක පෙන්නන්න බැරි වුණ එක. මෙහෙමයි වුණේ. හරිද? ඔයාට පේනවා ඉතින් මගේ ටෝකන් ගාන කලින් තිබ්බේ 148යි. මං එක ස්පින් එකයි දුන්නේ මචං. හරිද? එක ස්පින් එකයි දුන්නේ පහේ ස්පින් එකක්. ඒකෙන් මට වැදුන බණ්ඩල් එක. ඉතින් මගේ ළඟ ඩයමන්ඩ් තිබ්බේ 259. හරිද? ඒකත් මචං මෙම්බර්ෂිප් එකෙන් එකතු කරගත්ත ඒවා ටික. මං ඒක ඒ ටික එකතු කරගෙන තමයි මචං වීඩියෝ එක මෙතනින් කට් කරලා අර ඉස්සෙල්ලා තැනින් කට් කරලා තමයි මේක දැම්මේ. හරි දවස් 3ක් එකතු කරලා තමයි වීඩියෝ එක දැම්මේ ඉතින්. හරිද? ඊට පස්සේ ඉතින් මම හිතුවේ නෑ ඇත්තටම මේ ස්පින් එකෙන් එයි කියලා. මං හිතුවේ මට මන්ත්ලියක්වත් දාන්න වෙයි කියලා. බට් මචං ඔන්න ආවා. හරිද? පහේ ස්පින් එකක් දුන්නාම මචං බණ්ඩල් එක ආවා. හරිද? ඒ ට්‍රික් එක තමයි මචං අර මං කලින් කිව්ව ට්‍රික් එක තමයි. ඒක ඔයගොල්ලන්ට දාලා බලන්න පුළුවන්. හරිද? කලින් කිව්ව ට්‍රික් එක තමයි මචං අර ක්ලියර් කේජ් කරලා. ඉතින් මේ හරි පොඩි නෝ මේ මොකෝව දාගන්න එපා, ඇලොක්කව දාගන්න. හරිද? ඇලොක්කව දාගෙන යන්න මචං, මොකද කෙල්ලොන්ගේ ලක් යන්නේ නෑ ඇත්තටම. හරිද? ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති ඉතින් බණ්ඩල් එක වැදිලා තියෙන්නේ මචං. ඉතින් බොරු හොර බොරු නෑ මචං. ඉතින් මේ එක ස්පින් එක දුන්නේ ඉතින් හරියටම ජෙම් ගියා මචං. මං හිතන්නේ අටසීයයි දාහක් වගේ ගියේ මචං. 1000කින් වගේ ගත්තා ඉතින් බණ්ඩල් එක. ඉතින් අනිවාර්යයෙන්ම ලයික් කරලා සෙට් වෙන්න. තව දෙයක් මචං, මේ මං මෙන්න මේ බණ්ඩල් එක නම් ගන්න නෑ මචං. මේ බණ්ඩල් එක නම් මචං වැඩක් නෑ ඇත්තටම. හරිද? මේක සෙට් නෑ මචං මට. ඒක නිසා මේක ගන්න නෑ. අනිවාර්යයෙන් ලයික් කරලා සෙට් වෙන්න එන. අපි අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්..